හායි, අපේ බිස්නස් එක නතර කරන නිසා අපේ ස්ටොක් ක්ලියරන්ස් එකක් යන එක ගොඩක් අය දන්නවා. ඉතින් ඒ නිසා නංගි කෙනෙක් වටින අයිටම්ස් දෙන්න කියලා එයාගේ රික්වයර්මන්ට් එක උනේ කැමති අයිටම්ස් දෙන්න කියලා. ඉතින් මම එයාට දෙනවා මෙන්න මේ විදිහට මේ මොනවාද පොලිමර් ක්ලේ නේ. පොලිමර් ක්ලේ ඒකේ තියෙනවා 12ක් තියෙනවා. මේකේ ටූල්ස් මේ සේරමත් එක්ක තමයි තියෙන්නේ. මේ ටූල්ස් සේරමත් එක්ක 12ක් තියෙනවා. ඊට පස්සේ හැමෝම හොයන ලබුබු හෙයා කොම් තියෙනවා. ලස්සන පාටවල් වලින් ඇඩ් කරනවා මම. ඊට පස්සේ මම ඇඩ් කරනවා මෙන්න මේ විදිහ පෙන්සිල් පහක්. මේවා හරිම කියුට්. මං එකින් එක පෙන්නන්නම්. මේ බ්ලැක් කලර් එක ගොඩක් අය ඉල්ලුවා. මේක මම පිටරටින් ආනයනය කරපු අයිටම් එකක්. මේ අඩුවට තියෙන බාල බඩු නෙවෙයි, හොඳම අයිටම් එකක්. රුපියල් 200කටත් වැඩිය වැඩි අපි කඩෙන් ගන්න ගියාම. ඊට පස්සේ මෙන්න මේ බලන්නකො ලස්සන මෙන්න මේක. ඊට පස්සේ මේ ග්‍රීන් කලර් පෙන් එක. බලන්නකො ලස්සන. චූටි බබාලට විතරක් නෙවෙයි ලොකු බබාලටත් මේවා හරිම ආස හිතෙනවා, හරිම කියුට්. ඒ වලින් පහක් ඇඩ් කරනවා. ඊට පස්සේ හැමෝම ඉල්ලන හොඳ ට්‍රෙන්ඩිම අයිටම් එකක් වෙන මෙන්න මේ හෙයාර් ක්ලිප් සෙට් එක. මේකේ හෙයාර් ක්ලිප් හයක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ හැමෝම හොයන ට්‍රෙන්ඩිම අයිටම් එකක් හැමෝගෙම ළඟ නෑ. හැමෝම හෙව්වට තියෙන අපි ළඟ විතරයි මේ තරම් අඩුවට මේ. ඔයාලට මේවා වෙන වෙනම ගන්නත් පුළුවන්. ගොඩක් අඩු මුදලට මේ එකම ඩිසයින් එකෙන් තමා මම දෙන්නේ. මේක මාරු කරගන්නත් පුළුවන් කස්ටමර්ට වීඩියෝ එක යවලා එයා එපා කිව්වොත් මේක මාරු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ බලන්නකො ලස්සන මේ බලන්නකො මේ සුරංගනා ලෝකයක් වගේ නේද මේ? එක ක්ලිප් එක හෙයා එක කාඩ් එක හෙයා ක්ලිප්ස් 8ක් තියෙනවා. බලන්නකො මේක මේ ලස්සනම ලස්සන දේ දුන්නක් වගේ මේ ස්ක්‍රන්චිස් දෙකයි හෙයා ක්ලිප්ස් දෙකයි හරිම ලස්සනයි. මේකෙන් මේ තව එකක් තියෙනවා. ඊට පස්සේ තව එකක් ඇඩ් කරමු මේකෙනුත් නේද? මේකේ පොඩක් පින්ක් කලර් යනවා. පාට වෙනස් නේ, ඒ නිසා මං ඒකෙනුත් ඇඩ් කරා. ඊට පස්සේ කඩෙන් ගන්න ගියාම රුපියල් 300කටත් වඩා වටින මෙන්න මේ මල්ටි කලර් හයිලයිට් එක. මේකේ කලර්ස් පහක් තියෙනවා. අපි චුටි කාලේ තුඩු මාරු කරේ. අන්න ඒ විදිහට මේ බලන්නකො ලස්සන ඒවා පහක් දෙනවා. අපි ළඟ ගොඩක් අඩුවට ගන්නත් තියෙනවා. කඩෙන් ගන්න ගියොත් මං හිතන්නේ රුපියල් 500ක් විතර වෙනවා ඇති. මේ එකෙන් කලර්ස් පහකින් මේ ලස්සන කලර්ස් වලින් මං පහක් ඇඩ් කරනවා. මේ ස්ටේෂනරි අයිටම්ස් තමයි වැඩිපුර දාන්නේ කිව්වේ එයා බිස්නස් එකක් කරන නිසා. ඉතින් මේ තියෙන්නේ මේකත් මේ තුඩු මාරු කරන්න පුළුවන් විදිහේ පෙන්සිල් නෙවෙයි ඉරේසර් එක. පෙන්සිල් ඉරේසර් එකක්. ඉතින් ඒකෙනුත් මං පහක් ඇඩ් කරනවා ලස්සන කලර්ස් වලින්. ඊට පස්සේ තව ඉරේසර් සෙට් එකක්ම දානවා. ඉරේසර් මෙතන 10ක් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා කරෙක්ෂන් ටේප්. මෙතනත් පහක් මං ඇඩ් කරනවා. මෙන්න මේ විදිහේ පෙන් හෝල්ඩර්ස් මේ බලන්නකො මේවත් පහක් ඇඩ් කරනවා. මේවා හරිම කියුට්. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ පැකේජ් එක අදම වෙන් කරගන්න පුංචි මුදලයි යන්නේ ඉක්මන් කරන්න. තව දවස් දෙකක් පරක් වුණොත් නම් ඔයාලට පසුතැවෙන්න වෙනවා. ඒක අනිවාර්යයි. ඒ නිසා ඉක්මන් කරන්න මං හේතුවක් ඇතුව තමයි එහෙම කියන්නේ. මගේ ඉන්බොක්ස් එකේ ඉන්න කට්ටිය නම්, ඒ කියන්නේ ඉන්බොක්ස් කර මැසේජ් කරලා අහන අය නම් දන්නවා ඒකට හේතුව. ඉතින් හැබැයි වීඩියෝස් බලන ඔයාලා දැන් දන්නේ නෑ. හැබැයි මං ඔයාලටත් හෙට අනිද්දා වෙද්දිම කියනවා මේකට හේතුව. ඉතින් ඔයාලා ඉක්මන් කරන්න කියලා තමයි කියන්නේ. මේ කියුට් අයිටම්ස් ඔයාලගේම කරගන්න ඕනේ නම් ඉක්මන් කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ගිහින් එන්නම්. බයි බයි..